හායි, මං උත්පලා පීරිස්. ඉතින් මං ඇවිල්ලා ඉන්නේ මොෂ් ඊස්තටික් එකට. මගේ මූණ ගොඩක් ඩ්‍රයි වෙලා තිබ්බා. ඉතින් මං හොඳ සැලොන් එකක් හෙව්වා මගේ ඩ්‍රයි ස්කින් එකට මොකද්ද කරන්න කියලා. ගොඩක් අය මොෂ් එක රෙකමන්ඩ් කරා. ළඟදී මොන හරි ට්‍රීට්මන්ට් කරලා තියෙනවද? නෑ, අවුරුද්දක් විතර කරලා. මිස්ට මොන හරි කන්සර්න්ස් තියෙනවද මොන වගේ ෆේෂියල් එකක්ද මිස් බලන්නේ කියලා? මගේ ස්කින් එක ටිකක් ඩ්‍රයි. මං මොකුත් ඇප්ලයි කරන්නේ නෑ. මිස්ගේ ස්කින් එක ඩීහයිඩ්‍රේට් වෙලා තියෙන්නේ. ඒ හින්දා ඩ්‍රයි ස්කින් තියෙනවා සහ ඕපන් පෝර්ස් ටිකකුත් තියෙනවා. මේ ඒරියා එකේ ස්පොට්ස් වගේකුත් තියෙනවා. ඒ හින්දා ඒකට ට්‍රීට් කරන කොරියන් ග්ලාස් ස්කින් ට්‍රීට්මන්ට් එකක් මම රෙකමන්ඩ් කරනවා. ඒකෙන් mister hydration, skin brightening and මිස්ගේ open pores වලට වෙනම ට්‍රීට් කරනවා. ඉතින් මං දැන් ඒක කරා. කරාට පස්සේ හොඳ රිසල්ට් එකක් තියෙනවා. මගේ ස්කින් එක ටිකක් ග්ලෝ වෙලා. Thank you මොෂ්.